අයිබෝන් කියලා පිළිගන්නවා යාළුවනේ මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ seal type laptop එක කොහොමද back cover එක අයින් කරගන්නේ සහ කොහොමද RAM එකක් setup කරගන්නේ කියලා. පළමුවෙන් අපි බලන්න ඕනේ මෙන්න මේ rubber grip ටික අයින් කරගන්න ඕනේ. අපි මේ විදිහට මේ දැන් අයින් කරගමු. මම මේ rubber grip මේ විදිහට පැත්තකින් තියාගන්නවා. ඒ වගේ තමයි ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ මේ ලැප් එක HP Pavilion 15 CS 1031 TX කියන මොඩල් එක. ඉතින් අපි මේ ඇන ටික ගලව ගමු. හරි. ඇන ටික ගලව ගත්තා. අපි බලමු දැන් මේකේ තව කොයි පැති වල ඇන තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තැන් තුනෙත් ඇන තියෙනවා. ඒ වගේ තමයි වෙන තැන් වල නම් ඇන පේන්නේ නැහැ. ඉතින් අපි ඇන ටිකත් ගලව ගමු. අපි දැන් ඇන ටික ඔක්කොම ගලව ගත්තා. අපි දැන් බලමු මේක ගලවන්නේ කොහොමද කියලා. මේ හින්ච් දෙක යටින් තමයි ඔයගොල්ලෝ මේ ගලවන්න පටන් ගන්න ඕනේ. අපි මේකට මේ වගේ ගොඩක් ස්මූත් හීනි නියනකොයි මේ වගේ පරණ ඔයගොල්ලන් පාවිච්චි කරන්න පුළුවන් පරණ බැංකු කාඩ් එකක් නැත්නම් ඉන්ෂුරන්ස් කාඩ් එකක්. ඒ වගේ මොකක් හරි ප්ලාස්ටික් කාඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ හින්ජ් එක යටට දාලා මේ විදිහට යටින් දාන්න ඕනේ. ඔයගොල්ලෝ ගොඩාක් පරිස්සම් වෙන්න ඕනේ මේක කරද්දී. මොකද මේක හින්ජ් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ නිසා බොහොම පරිස්සමෙන් මේක ඇතුළට දාන්න ඕනේ. ඊට පස්සේ මේ ස්ක්‍රූ පොනින අරගෙන මෙහෙම පරිස්සමෙන් ඇතුළට දාලා උස්සන්න. එතකොට ඔයගොල්ලන්ට ඇහෙන්න ඕනේ පොඩි ටොක් ගාලා සද්දයක්. පොඩි ටොක් ගාලා සද්දයක් ඇහෙන්න ඕනේ. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙහෙම ටිකක් ඉස්සිලා. ඒ කියන්නේ එතන හරියටම ලොක් ටික අපි පන්නගෙන තියෙනවා. ඉතින් මේ විදිහටම ඔයගොල්ලන්ට කරන්න තියෙන දිගටම පරිස්සමින් කරන එක. මේ වගේ කාඩ් එක තනින් තන ඇතුළට දාලා මෙහෙම නියනින් උස්සන්න තියෙන්නේ. ඔයගොල්ලෝ ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ මේ වැඩේ කරද්දී. මොකද ඇතුලේ ලොක් කැඩෙන්න පුළුවන්. ඉතින් මෙහෙම කාඩ් එක තනින් දාලා මෙහෙම නියනින් ඔහොම උස්සන්න තියෙන්නේ. මෙන්න මෙහෙම කාඩ් එක දාලා අපේ ස්ක්‍රූ පොනියෙන් පරිස්සමෙන් උස්සන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට හැමතැනම ටොක් ගාලා පොඩි සද්දයක් එන්න ඕනේ. ඒ කියන්නේ ලොක් එක පයින්න සද්දේ. ඉතින් නැවතත් මතක් කරලා මේක බොහොම පරිස්සමින් කරන්න. මොකද මේ ලොක් කැඩුනොත් එතන හරියට ෆිට වෙන්න නැති වෙන්න පුළුවන් ආයි ලැප් එක කවර් එක සෙට් කරද්දී. හරි අපි දැන් මේ පැත්තේ ලොක් ටික ගලව ගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක දැන් ගොඩක් දුරට ඉස්සෙනවා. ඒ කියන්නේ ලොක් ටික සාර්ථකව අපි පන්නගෙන තියෙනවා. දැන් කලින් කිව්වා වගේම මේ මෙතන හින්ජ් එකෙන් පන්න ගත්තා වගේම මෙතන හින්ජ් එකනුත් අපි පන්න ගන්න ඕනේ. ආයෙත් මතක් කරනවා ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ මේ හින්ජ් එකට ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා වැඩි.
ඔයගොල්ලන්ට පේනවා දැන් ගොඩක් මේක දැන් ඉස්සෙනවා. ගොඩක් දුරට මේ කව එක දැන් ඉස්සෙනවා. ඒ කියන්නේ දැන් ගොඩක් ලොක් වලින් දැන් පන්නගෙන ඉන්නේ අපි. හරි අපි දැන් මේ විදිහට සාර්ථක ගලවගත්ත කවර එක. මම කවර එක පැත්තකින් තියාගත්තා. අපි දැන් බලමු මේ ලැප් එකට කොහොමද RAM එක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. දැන් මං ගාව තියෙනවා මේ ලැප්ටොප් RAM එක. මේක Kingston DDR4 2400 MHz RAM එකක් මේක. හරි අපි දැන් බලමු මේක ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පින් ටික ගාවින් මේ මැද්දෙන් නොච් එකක් තියෙනවා. ඉතින් මේ රූපේ පෙන්වන විදිහට මේ RAM එක ස්ලොට් එකට ෆිට වෙන්න ඕනේ. හරි අපි දැන් මේක සෙටප් කරගමු. RAM එකේ නොච් එක ස්ලොට් එකේ අර ගානට ෆිට වෙන්න ඕනේ නොච් එක. ඊට පස්සේ මේ විදිහට තියාගෙන තද කරන්න තමයි තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් පරිස්සමින් මේක කරන්න. මේ දෙපැත්තේ තියෙන යකඩ ප්ලේට් දෙක දෙපැත්තට ඈත් වෙලා පොඩි ටික් ගාලා සද්දයක් එනවා. ඒ කියන්නේ මේක සාර්ථක සෙට් වෙනවා. හරි අපි දැන් ඉතින් අද සාර්ථක RAM එකක් සෙටප් කරගත්තා. ඒ වගේම සීල් ටයිප් ලැප් එකත් අපි බැක් කවර් එක ගලව ගත්තා. ඇත්තටම කියනවා නම් RAM එක සෙටප් කරන එක එතරම් ලොකු අමාරු දෙයක් නෙමෙයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේක ගොඩක් වැදගත් වෙන්න ඇති. ඒ වගේම දැනුවත් වෙන්න ඇති කොහොමද RAM එකක් සෙටප් කරගන්නේ. ඒ වගේම සීල් ටයිප් ලැප්ටොප් එකක් බැක් කවර් එක අයින් කරගන්නේ. ඉතින් මේ වගේ දේවල් තමයි අපි කතා කරේ. මම හිතනවා ඔයගොල්ලන්ට මේක වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම දැනුමක් එකතු වෙන්න ඇති කියලා. වීඩියෝ එක නරඹුවාට ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් මතක ඇතුව දාන්න. වැරදි ඇති අඩුපාඩු ඇති. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් නැවතත් හමු වෙනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.